සුබම සුබ දවසක් ඔයාලා හැමෝටම. අස්වැසුම ප්‍රතිලාභීන්ට වැදගත් ආරංචියක් තමයි මම අද අරගෙන ආවේ. ඉතින් ඊට කලින් ඔයාලා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්තම් දැන්ම subscribe කරන්න. පහළින් තියෙන බෙල් අයිකන් එක ක්ලික් කරන්න. එතකොට පුළුවන් ඔයාලට මගේ වීඩියෝ ඔයාලා ළඟටම ගෙන්න ගන්න. ඉතින් හැමෝම අහන ප්‍රශ්නයක් තමයි මේ පාර අස්වැසුම් මුදල් සිස්ටම් එකේ පෙන්නන්නේ නැත්තේ ඇයි කියලා. මේ වෙනකොට අස්වැසුම මුදල් සියලු දෙනාගේම සිස්ටම් එකට වැටිලා තියෙන්නේ. නමුත් මේ දවස්වල සිස්ටම් එකේ ලොකු අප්ඩේට් එකක් සිද්ධ වෙනවා. ඒක හින්දා තමයි කාටවත් සිස්ටම් එකේ පෙන්නන්නේ නැත්තේ. ඉතින් ඒ අප්ඩේට් එක ඉවර වුණ ගමන් ඔයාලට පුළුවන් ඔයාලගේ මුදල් බලා ගන්න සිස්ටම් එකේ. ඉතින් කවදද මුදල් බැංකුවට වැටෙන්නේ කියලා මං ඔයාලට ඉදිරියේදී දැනුවත් කිරීමක් කරන්නම්. අප්ඩේට් එක අවසන් වුණ ගමන්ම ඔයාලට පුළුවන් ඔයාලගේ මුදල් සිස්ටම් එකේ බලා ගන්න. ඒ වගේම ගොඩක් අයගේ අස්වැසුම කපනවා කියලා ආරංචියකුත් තියෙනවා. ඒ හැමදේම පිළිබඳව ඔයාලට මං දැනුවත් කිරීමක් කරන්නම්. ඉතින් මාත් එක්කම දිගටම රැඳිලා ඉන්න. ඔයාලට බැංකුවට යන්න ඕන දවස, බැංකුවට මුදල් වැටෙන දවස, ඒ හැමදේම මං ඔයාලට ඉදිරියේදී දැනුවත් කරන්නම්. බොහොම ස්තුතියි දිගටම අපේ YouTube නාලිකාවත් සමග රැඳිලා ඉන්න.